හායි මචල්ලා, මොකද වෙන්නේ ඉතින්? කට්ටිය සතුටින් නේද ඉන්නේ? ඉතින් අදත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා දෙන්නේ මචල්ලා. ඉතින් මොකද්ද කියලා බැලුවොත් අපි දැන් ෆ්‍රී ෆයර් ගන්න මචං නෝමල් ඩේටා එපා. දැන් නෝමල් ඩේටා හැමදාම දාන්න සල්ලි නෑනේ බං. ඒ නිසා දැන් වීක්ලි හරි මන්ත්ලි හරි මොන මගුලක් කරි YouTube page එකක් දාගන්නවනේ අනිවාර්යෙන් WhatsApp පාවිච්චි කරන්න හරි. දැන් බලන්න මචං අපි යන්නේ මේ පැකේජ් එකේ තමයි ෆ්‍රී ෆයර් එක අද ඉඳලා ගන්නෙ. හරිද? ඉතින් මගෙත් මේ නෝමල් ඩේටා නෑ. මං පෙන්නන්න වීඩියෝ එක අන්තිම වෙනකන් බලලා ස්කිප් කරන්න එපා. ඉතින් මචං ලං කියන්න ඕනේ කොහොමත් මේක වීව්ස් යයිද කියලා මං දන්නේ නෑ. චැනල් එක අප්ලෝඩ් කරාට වීව්ස් 4 5යි යන්නේ. ඉතින් අවුලක් නෑ. ඒ පහක් බලනවා නම් උන්ට හරි මේක මේ වැදගත් වෙනවනේ. එහෙම වෙලා තමයි තමයි. ඉතින් ලයික් එකක් දාලා මචං. ඉතින් වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. හරිද? ඉතින් මචං එඩිට් එකක් මොකුත් නෑ. කෙලින්ම අපි ගියා Play Store. හරිද? කෝ බං මේකේ Play Store? අඩේ පොඩ්ඩක් හිටා මචං. ඔන්න Play Store ගියා මචං. මෙතන ගිහිල්ලා සර්ච් බාර් එක අරන් ගාපන් HTTP ගාලා ඉන්ජෙක්ටර් කියලා එකක් ගහන් යවුවන් පස්සේ ඔන්න පළවෙනි එක මෙන්න මේක බලාගෙන මේ ලෝගෝ එකම ඩවුන්ලෝඩ් කරලා මචං. මං ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මං ඕපන් කරගන්න. මං උඹලාට මුලින්ම පෙන්නන්න මචං ඒක ඕප් කරගෙන. මෙන්න බලන් එඩිට් යන්න මේකත් අයින් කරා, ෆ්‍රී ෆයර් එක ලොග් වෙලා තියෙන එකත් අයින් කරා, මේ VPN එක. හරිද? දැන් VPN එක මේ දාලා තියෙන්නේ මං. හරිද? දාලා තමයි ගේම් එක ඇතුළට ගියේ. මගේ ඩේටා නෑ පොඩ්ඩක්වත්. හරිද? දැන් මේක මං ඔෆ් කරා. හරිද? දැන් බලන් පෙන්නන්නේ නෑ. දැන් මේකත් අයින් කරලා දානවා. හරිද? දැන් මං යනවා මචං ගේම් එකට. හරිද? දැන් බලන් ලොග් වෙන්නේ නෑ. ගේම් එක යන්නේ නෑ මචං. බලන්කො ඩේටා නෑ කියලා මැසේජ් එකක් එනවා. මැසේජ් එන්නේ නෑ, ලෝඩ් වෙන්නේ නෑ. මෙතන මේ ගේම් එක. හරිද? දැක්කනේ? දැන් මෙච්චර වෙලා ලෝඩ් වුන්නේ නෑ. හරිද? ආයි මචං දැන් අපි මෙතනත් අයින් කරලා මචං මං යනවා දැන් VPN එකට. හරිද? මං ට්‍රික් එක කියලා දෙන්නම් දැන්. හරිද? අපි දැන් VPN එකට ඔන් කරා. දැන් මෙතන අර උඩ ඉරි තුනක් තියෙනවනේ, අන්න එක ඔබලා මෙතන device ID එකට උඩ තියෙනවා සර්වර්ස් කියලා. හරිද? අන්න ඒක ඔබලා මචං. හරිද? ඔබලා මෙතනින් ඕකේ දීලා මෙතන මචං සිංගප්පූරු සර්වර් එක දෙන්න ඕනේ. මේ උඩ තියෙනවනේ. මෙතන මේ දකුණු පැත්තේ තියෙන හීතලයක්. අන්න ඒක ඔබලා එතකොට පල්ලෙහාට එනවාම මෙතනින් මචං උඹලා දෙන්න ඕනේ ඔය දෙවෙනි එක SG4 කියලා තියෙන්නේ. අන්න ඒක දීලා කනෙක්ට් කියලා දීලා ඊට පස්සේ මෙතනින් පල්ලෙහා තියෙනවා සර්වර් නේම් ඉන්ඩෙක්ස් කියලා. හරිද? අර පෑනක් වගේ තියෙනවා. අන්න ඒක ඔබලා මෙතන ගන්න ඕනේ මෙන්න මේක www.whatsapp.com. හරිද? ගාලා මචං සේව් කරගන්න ඉන්න. දැන් මම පෙන්නන්න VPN on කරලා ඔන්න බඩු ඔන් කරා. ඔන්න උඩින් පේනවනේ මෙතන. මේ. හරිද? ඔන් කරා. මේ මෙතන ඔන් කරලා මේක අයින් කරන්න එපා. තියාගෙන ඉන්න. හරිද? දැන් එනවා මචං ගේම් එකට. හරිද? දැන් බලන්න මොකද වෙන්නේ කියලා. මගේ YouTube දැක්කනේ නෝමල් ඩේටා නෑ. මං ඔන්න ඩයලොග් ඇප් එකෙත් ඕනම් පෙන්නන්න. බලන් දැක්කනේ. ආයෙ ඉතින් වැඩ. වැඩ කියන්න වැඩ. ආයෙ ඉතින් නිකන් බොරුවට මේ නෝමල් ඩේටායි YouTube package දෙකම දාන්න ඕන වෙන වෙනම. එකක් දැම්මා පැකේජ් එකක් දැම්මා මචං සතියක එකක්. ගැව්වා. හරිද? මේ TikTok එකේ පැත්තේම මං ගියේ නෑ මචං. TikTok support කරනවද දන්නේ නෑ. මේ පොඩ්ඩක් උඹලා try එකක් දාලා බලන්. ඉතින් මට වැදගත් උනේ Free Fire. හරිද? මං Free Fire වීඩියෝ නේ බං හදන්නේ. අන්න ඒ හින්දා Free Fire ගහන කොල්ලොන්ට මේ තමයි දැම්මේ. හරිද? ඉතින් වීඩියෝ එක වටිනවා ඇති. ඉතින් බලනුන් හරි කමක් නෑ මචං. ලයික් එකක් දාලා බලලා. එච්චරයි වෙන්න ඕනේ. එහෙනම් අදට ගිහින් එන්න.